නිසල් ටෙක් ඇකඩමි YouTube channel එකට සියලු දෙනා සාදරයෙන් පිළිගන්නවා. අද අපි කතා කරන්න යන්නේ අපේ ෆෝන් එකේ ලොක් එකට වෙලාව දාන්න කොහොමද කියලා. ඒ කියන්නේ දැන් අපේ තියෙන වෙලාව ගැව්වහම තමයි අපේ ෆෝන් එකේ ලොක් එක ඇරෙන්නේ. එන්නේ විදිහට හදාගන්න විදිය තමයි අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ. වීඩියෝ එකට යන්න කලින් ඔයාලත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් යට තියෙන රතු පාට subscribe button එක click කරලා ඊට එහා පැත්තේ තියෙන bell එක click කරලා all කියන එක දාලා තියාගත්තාම මම මෙයාගේ වීඩියෝ දාපු ගාම ඔයාලගේ notification ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් අපි වීඩියෝ එකට යමු. එහෙනම් අපි බලමු කොහොමද අපේ ෆෝන් එකේ ලොක් එකට වෙලාව දාගන්නේ කියලා. ඔයාලා පළවෙනියෙන් Play Store app එක open කරගන්න. ඊට පස්සේ ඔයාලා searching bar එකේ search කරන්න time password lock කියලා. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ app එකක් එනවා. මම මේ වෙනකොටත් මේ app එක මගේ ෆෝන් එකට download කරගෙන තියෙන්නේ. ඔයාලත් මේ app එක download කරගන්න. මම දැන් මේ app එක open කරගන්නවා. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන් open වෙනවා. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ තැනකට එනවා. ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් enable lock කියලා තියෙනවා. මෙතන ඔයාලා පළවෙනිම ටික් එක on කරන්න ඕනේ. ඔයාලට මේකෙන් වෙලාව දාන්න විතර නේ තව ගොඩක් දේවල් කරන්න පුළුවන්. ඔයාලට මෙතන පේනවා change security type කියන එක ටච් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් time එක දාන්න පුළුවන්. තව දාන්න පුළුවන් pin එකකුයි time එකකුයි තව දාන්න පුළුවන් pin එකකුයි පැයයි ආයෙ දාන්න පුළුවන් pin එකකුයි මිනිත්තු ගානයි තව pin එක විතරක් ආයෙ තව pin එකකුයි දවසයි. මම ඔයාලට දැන් පළවෙනි එකෙන් දාලා පෙන්නන්නම් time එක. ඔයාලා මෙන්න මෙතන current time කියන එක දෙන්න. ඊට පස්සේ මම දැන් lock screen එකට යනවා. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට සාමාන්‍යයෙන් තියෙන ඔයාලගේ lock එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා පළවෙනියෙන් ඒ lock එක දෙන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ එනවා. ඔයාලා මෙතන slide to unlock කියන එක අදින්න. එතකොට ඔයාලා මෙන්න මේ වගේ එනවා. දැන් මම ඔයාලට පෙන්නන්නම් මගේ වෙලාව කීයද කියලා. දැන් ඔයාලට පේනවා මගේ වෙලාව 1:28යි. දැන් වෙලාව 1:28යි මගේ ෆෝන් එකේ තියෙන වෙලාව. මම දැන් මෙතන පළවෙනි බිංදුව දෙනවා. මෙතන අපිට අංක 4ක් දෙන්න ඕන ඉඳන් මෙතන 1 තියෙන ඉඳන් මෙතන 0.1යි ඊට පස්සේ 28 දෙන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට පේනවා දැන් ලොක් එක ඇරුණා. ඔයාලා මේක ඕන වෙලාවක හරිද්දි මෙන්න මේ ඔයාලගේ ෆෝන් එකේ තියෙන වෙලාව ගහන්න විතරයි තියෙන්නේ. මෙන්න මේ ලොක් එක ඇරෙනවා. මම ඔයාලට වෙන එකක් දාලා පෙන්නන්නම්. ඔයාලට මම පෙන්නන්නම් මෙතන pin එකයි time එකයි දාලා. ඔයාලා දැන් මෙතන pin එක දෙන්න ඕනේ. මම 1 2 දෙනවා. ආයෙත් ඒක දෙන්න ඕනේ. ඊට පස්සේ මම ආයෙ lock screen එකට යනවා. ඊට පස්සේ ඔයාලා කලින් වගේ සාමාන්‍ය විදිහට ඔයාලගේ ෆෝන් එකේ දාලා තියෙන pin එක දීලා ඉවරලා කලින් වගේ slide to unlock කියන එක අදින්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ එනවා. ඔයාලා දැන් මෙතෙන් දාපු pin එක දෙන්න ඕනේ 1 2. ඊට පස්සේ දැන් ඔයාලගේ වෙලාව බලන්න 1:29යි. ඊට පස්සේ දැන් ඔයාලගේ ෆෝන් එකේ තියෙන වෙලාව දෙන්න. මම දැන් 0.1:30යි දෙනවා. එතකොට ඔයාලට පේන්නේ එකපාරම ලොක් එක ඇරුණා. මගේ වෙලාව දුන්න ගාම ලොක් එක කරන මගේ ෆෝන් එකේ තියෙන වෙලාව දුන්න ගාම එන්නේ විදියට ඔයාලට මෙතන ඕන එකක් දාගන්න පුළුවන්. ඔයාලා මේ app එකට පළවෙනියෙන් මෙද්දි ඔයාලගෙන් question එකක් අහනවා. ඔයාලා එන්නේ එකට උත්තර දෙන්න ඕනේ. ඒ කියන්නේ ඒක අපේ recover code එක වෙනව එන්නේ. ඔයාලා දෙන answer එක මගෙන් පළවෙනියෙන්ම අහලා තිබා මගේ birthday එක ඔයාලා එතනින් කැමති question එකක් ඔයාලට select කරගන්න පුළුවන්. birthday එක අහුවට පස්සේ ඔයාලගේ කැමති birthday එකක් දෙන්න ඕනේ. ඊට පස්සේ ඔයාලා හිතන්න ඔයාලට මේක අමතකුණා කියලා කොහොමද මේකේ lock එක හරින්නේ කියලා ඊට පස්සේ ඔයාලට මේක recover කරන්න පුළුවන්. මට මේ වීඩියෝ එකෙන් ඔයාලට ඒක පෙන්වන්න බැරි වුණා. මම කලින් මේකට මේ app එකට කලින් ආපු හින්දා ඔයාලා පළවෙනි පාර එනවා නම් එන්නේ දේවල් අහනවා. මම ඔයාලට පෙන්වන්න එක දැන් recover වෙන විදිහ.
මම දැන් ආයි ලොක් ස්ක්‍රීන් එකට යනවා. මම දැන් සාමාන්‍ය විදිහට මගේ ෆෝන් එකේ තියෙන ලොක් එක දෙනවා. ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතනින් ඔයාලා වැරදියක් දෙන්නකම් කිය. එතකොට දැන් මේ විදිහට වැරදියක් දුන්නාම ඔයාලට දැන් මතක නැත්තම් ඔයාලට පෙර මෙතන forget passcode කියලා තියෙනවා. එන්න එක ටච් කරන්න. ඊට පස්සේ ඔයාලගෙන් මෙතන ඉල්ලනවා enter recover answer. මං දුන්නේ 2005. එන්න ඒක දීලා මෙතන ඔයාලා open lock කියන එක ටච් කරන්න. එතකොට ඔයාලා දැක්කා lock එක open වුණා. එන්න මේ විදිහට ඔයාලට මෙන්න මේක කරන විදිය මොනවා හරි වෙලා අමතක වුණොත් ඔයාලට එන්නේ මේ විදිහට ඔයාලා දුන්න answer එක එතනින් ගැහුවාම lock එක ඔටෝම මැරෙනවා. මේක ඔයාලට අයින් කරගන්න ඕන නම් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන ටික් එක තියෙනවා. ටික් එක ඕෆ් කරපු ගමන් මෙන්න ඒක අයින් වෙනවා. එහෙනම් මගේ වීඩියෝ හොඳගෙන ලයික් කරන්න. මේ වගේ වීඩියෝ ඔයාලගේ යාළුවන්ටත් දැනගන්න ෂෙයා කරන්න. ඔයාලගේ අදහස් කමෙන්ට් කරන්න. ඔයා තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් යට තියෙන අතුපට subscribe button එක click කරලා ඊට එහා පැත්තේ තියෙන bell icon click කරන්න. එහෙනම් අපි ඊළඟ දවසවලත් වීඩියෝ එකකින් හමු වෙමු. සියලු දෙනාටම සුබ දවසක්.